ආයිබෝන් ළමයි. මෙතනදී මම ඔයගොල්ලන්ගේ සිලබස් එකට අනුව අනුකලනයේ භාවිතය ගැන කතා කරනවා. ඒක තමයි වක්‍රයක් යට වර්ගඵලය. ඒත් එක්කම වක්‍ර දෙකකින් පර්යන්තගත වූ පෙදෙසක වර්ගඵලය ගැන කතා කරන්න. නමුත් මම මේක නැතර කලින් කතා කරා ප්ලේලිස්ට් එකේ දෙවෙනි වීඩියෝ එකේදී වර්ගඵලයේ වැදගත්කම ගැන සඳහන් කරලා. ඉතින් පුළුවන් නම් ප්ලේලිස්ට් එකේ මුල හරියට යන්න මේක ගැන මම ඒක සඳහන් කරලා තියෙනවා. ඕකේ. දැන් මේක ඇත්තට ගොඩක් විට ෆිසික්ස් ඉලෙක්ට්‍රොනික්ස් එන්ජිනියරිං කෙමිස්ට්‍රි කම්පියුටර් සයන්ස් වගේ කට්ටියට තමයි වැදගත් වෙන්නේ. මොකද ඔයගොල්ලන් හැමතිස්සෙම මොකක් හරි ප්‍රස්තාරයක් ඇඳලා ඒකේ මොකක් හරි වේරියබල්ස් දෙකක් සංසන්දනය කරලා බලනවා. හරි? උදාහරණයක් ගත්තොත් ඒ කියන්නේ බේසික් ෆිසික්ස් උදාහරණයක් තමයි වෙලොසිටි නැත්නම් ප්‍රවේගය සහ කාලය. ඉතින් මේ වගේ මේ ප්‍රස්තාරයක් දුන්නාම මේක ඇත්තට මේ වර්ගඵලයෙන් අදහස් කරන්නේ දුරනේ නැත්නම් ඩිස්ටන්ස්. ඒ විදිහට ගත්තොත් දැන් මේක ෆෝස් නැත්නම් බලය සහ ඒකේ මේ දුර මේකේ වර්ගඵලය මොකද්ද අදහස් වෙන්නේ? මේ work done නේ. ශක්තිය කියලාත් කියන්න පුළුවන්. මෙන්න මේ වර්ගඵලයේ කොටසෙන් අදහස් කරන්නේ work done. ඊට පස්සේ තව එකක් මේ හොඳම ඉලෙක්ට්‍රිකල් උදාහරණය තමයි මෙතන වෝල්ටේජ් තියෙනවා. ඒ වගේම මෙතන ධාරාව නැත්නම් කරන්ට් තියෙනවා. කරන්ට් මේ දෙක අතර මොකක් හරි වෙනසක් තියෙනවා නම් මේකේ තියෙන මේක යට මේ වර්ගඵලයට මොකක්ද කියන්නේ? ඒකට අපි කියනවා power කියලානේ. නැත්නම් ශ්‍රමතාවය. මට හරියට වචනේ ඔලුවට එන්නේ නැහැ. නමුත් ඔයාලට තේරෙනවද දන්නේ එක එක මේ අවස්ථාවල මොකක් හරි ප්‍රස්තාරයක නැත්නම් වක්‍රයක වර්ගඵලය හොයන්න ඒකේ ඇත්තට මේ වැදගත්කමක් තියෙනවා. ඒකේ ෆිසිකල් ක්වොන්ටිටි එකක් තියෙනවා. ඉතින් අනුකලනය පාවිච්චි කරනවා මෙන්න මේකේ වර්ගඵලය හොයන්න. මොකද මම කලින් කිව්වා වගේ වක්‍රාකාර පෙදෙසක අපිට මේ වර්ගඵලය හොයන්න අමාරුයි. දැන් මේ වගේ සරල රේඛාවක් නම් ලේසි. නමුත් වක්‍රාකාර තැනක ඒක අමාරුයි. දැන් හිතන්න බලන්න මේ වගේ වක්‍රාකාර ශ්‍රිතයක් තියෙනවා. හරි? x y අක්ෂය මේකට මම fx කියලා දාන්න. දැන් මේකෙදී මම මෙතන සීමාවක් දෙනවා. මෙතන මම b කියලා දානවා. ඒත් එක මෙතනට a කියලා දානවා. එතකොට මෙන්න මේ ප්‍රදේශයේ වර්ගඵලය හොයනවා නම් මට කරන්න තියෙන්නේ අනුකලනය මේ යොදන එක. මම මේකට a කියලා දාන්නම් ඒරියා කියලා සඳහන් කරන්න. ඒරියා සමානයි මේක මෙතන මේ මොකද්ද සීමාවන් දෙක. එතකොට AB මෙතන තියෙනවා. මෙතන f of x එන්න ඕනේ. ඊට පස්සේ dx. dx කියලා අදහස් කරන්නේ මෙන්න මෙතන චූටි තීරුවක් අපි කපලා ගත්තොත් අන්න ඒකට තමයි අපි dx කියලා අදහස් කරන්නේ. ඉතින් ඔයාලට තේරෙනවද දැන් අර නිශ්චිත අනුකලනයක් නැත්තම් මේක ඩෙෆිනිට් ඉන්ටිග්‍රල් එකක් හැටියට තමයි යන්නේ. මොකද අපි ඒරියා ප්‍රොබ්ලම් එක සොයන හින්දා. අපිට යම් කිසි නිශ්චිත අගයක් එපැයි මේ වර්ගඵලය හොයන්න. ඒ හින්දා තමයි අපි මේ වගේ සීමාවන් ලකුණු කරන්නේ. නමුත් අපිට මේ විශේෂ අවස්ථාවක් හමු වෙනවා. ඒ කියන්නේ මේ හිතන්න බලන්න ඔයගේ වක්‍රය මේ වගේ උඩට ගිහිලා ආයේ පල්ලෙහාට එනවා නම් එතකොට ඒගොල්ලන් කියනවා වාට මෙන්න මේ සීමාවන් අතර ඒකේ වර්ගඵලය හොයන්න කියලා. ඔයාලට තේරෙනවද නැහැ මේ පැත්තට ඒ කියන්නේ x අක්ෂයෙන් උඩට යන කෑල්ල මෙන්න මේකේ වර්ගඵලය ධන ලකුණක් ගන්නෙ. ඒත් එක මේකේ වර්ගඵලය ඍණ ලකුණක් ගන්නවා. මොකද ඒක x ට පහලින් යන හින්දා. ඒත් එක්කම නැවත වතාවක් මේක ධන ලකුණක් ගන්නවා. එතකොට මේකේ ඔයාලට තේරෙනවද නැහැ අපිට කලින් කරා වගේ සීමාවන් මාක් කරන්න බෑ. ඉතින් බලන්න මම මේකට a කියලා කියනවා. මේකට b මේකට c ඒත් එක්ක මේකට d කියලා කියනවා. හරිද? ඒතර අපෙන් අහනවා මේකේ මුළු මේ අඳුරු කරපු මුළු ප්‍රදේශයේ වර්ගඵලය හොයන්න කියලා. ඒතර අපි ටෙක්නික පොඩ්ඩක් වෙනස් කරනවා. ඒත් එක්කම මතක තියාගන්න ඕගලන්ට A level වල සමහරට මේ පාඩම කරලා ඇති මේ graph sketching ඒ කියන්නේ මේ ශ්‍රිතයක් අනුමාන කරන්න කියලා නේද? ඒක හැරවුම් ලක්ෂ ඒත් එක්කම x අක්ෂය කැපෙන තැන් වගේ දේවල් හොයන්න කියනවනේ. මේක උපරිමගයක් ගන්නවද අවමගයක් ගන්නවද වගේ දේවල් හොයන්න කියනවනේ. ඒතර අන්න ඒ පාඩම මෙතන වැදගත් වෙනවා. මොකද ඔයා දැනගන්න ඕනේ මේකේ ඇත්තට මේ පල්ලෙහාට යන්නේ කොතනින්ද ආයි උඩට එන්නේ කොතනින්ද වගේ දේවල්. මෙන්න මේ වගේ උදාහරණයක් ගත්තොත් මෙන්න මෙතන ඉඳන් මෙතන තියෙන කොටස ඔයාට එකතු කරන්න පුළුවන්. මෙතන තියෙන කොටස මේක ඍණාගයක් එන හින්දා මේක අඩු කරන්න
subtract. එතකොට ඍණයි ධන වෙන හින්දා මේ කොටස විතරක් අඩු කරන්න. ඒ වගේම මේ කොටස ආයෙ එකතු කරන්න. ඒක තමයි මම දෙන උපදෙස. නැත්තම් ඔය මේ ඔක්කොම එකතු කරොත් මෙන්න මේ සූත්‍රය දාලා මෙන්න මේ සීමාවන් දාලා එතකොට වෙන්නේ මේක ඔයාට මෙතනින් මේක අඩු වෙනවා. එතකොට හිතන්න බලන්න ඔයා මේකේ ඒරියා එක හොයනවා නම් මම මේකට fx කියලා දාන්න. මේකෙදී මතක තියාගන්න a to b අපි මේ ධනාගයක් ගන්නෙ. හරි? එතකොට fx dx ධනාගයක්. ඊට පස්සේ මෙතන මේ BC අතර කොටස ඒක ඍණාගයක් ගන්නවා. මොකද අපිට ඕනේ මේක අඩු කරන්න. එතකොට C දකුණු පැත්තේ ඉන්න සීම මේ පැත්තේ දාන්න ප්‍රශ්නයක් නැහැ. හරි? ඊට පස්සේ අවසානයේදී මේක ධන ලකුණක් ගන්න හින්දා මෙයාට ධන දෙන්න. මෙයා D, මෙයා C, f of x dx කියලා. එතකොට මෙන්න මේ ඍණ ලකුණ දාන්නේ මොකද අපිට මේක ධන කරන්න අවශ්‍ය හින්දා. මොකද මේක x අක්ෂයෙන් පල්ලෙහාට ගිය නිසා අපි මේකට ඍණ දානවා. අන්න ඒකයි කරන් තියෙන එකම වෙනස. ඒත් එක්කම ඔයගලන් graph sketch කරන හැටි දැනන් ඉන්න ඕනේ. අපි දැන් ගානකට යමු. ඉතින් මෙන්න මේ වගේ සරල රේඛාවක් දීලා තියෙන්නේ. එතකොට ඒගොල්ලන් අපෙන් අහනවා මෙන්න මේ කොටසේ වර්ගඵලය මොකක්ද කියලා. එතකොට අපිට තියෙන්නේ මේකේ මම ඒරියා කියලා දාන්නම් මේ a අකුරෙන්. සීමාව තියෙනවා 4යි 1යි අතර. එතකොට y dx. හරි? මේක x අක්ෂය කියලා ගන්න. මේක y අක්ෂය. එතකොට මට තියෙන්නේ මෙතනට කෙලින්ම y ආදේශ කරන්න 2x ධන 3 dx. ඊට පස්සේ මේකේ අපි අනුකලනය කරොත් එන්න ඕනේ 2x වර්ගය බෙදීම 2 ධන 3x කොටු අරහන දාලා ඒකේ අර සීමාවන් ටික මෙතන දාන්න. ඒතර මේ දෙක අතර වෙනස ගන්න ඕගොල්ලන් 4y වර්ගය ධන 3 ගුණ කිරීම 4 අඩු කිරීම 1 වර්ගය ධන 3 ගුණ කිරීම 1. ඒතර මේක සුළු කරලා එන්න ඕනේ 24යි ස්ක්වයර් යුනිට්ස් නැත්නම් වර්ග ඒකක කියලා ලියන්න ඕනේ. නැත්නම් ගොඩක් අයට පැටලෙනවා. ඒක තමයි මේ ෆිසික්ස් ප්‍රශ්නයක් කරද්දී හැමතිස්සෙම මේකේ ඒකක ටික දාන්න ඕනේ. මේක මීටර්ස්ද මීටර්ස් per second අන්න ඒ වගේ දේවල්. දැන් ඔයාලට තේරෙනවද දන්නේ අපිට ඇත්තට ත්‍රපීසියම පාවිච්චි කරලා වුණත් මේක හොයන්න පුළුවන්. ඔයාට වෙන ක්‍රමයකින් හරි හිතන්න බලන්න මෙන්න මේ h කියන දුර හොයන්න පුළුවන් නම් ඒත් එක්ක මෙන්න මේ යගේ හොයාගන්න පුළුවන් නම් මේ යගේ හොයාගන්න පුළුවන්. ඒ විදිහට අපිට ත්‍රපීසියමේ වර්ගඵලය හොයන්න පුළුවන්. නමුත් අනුකලනෙන් ඊට වඩා ලේසියෙන් කරන්න පුළුවන්. මොකද මේක දන්නවා මේකේ ඕනම වක්‍රාකාරක දෙයකට වුණත් අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් හින්දා. ඔන්න ඉතින් මෙතනදී මම පෙන්නලා තියෙනවා ඔයාලට ත්‍රිපීසියම පාවිච්චි කරලා ගන්නත් පුළුවන්. මෙන්න මේ 5යි 11යි ඇවිල්ලා තියෙන්නේ මෙතන තියෙන මේ y සහ x අගයන් ටික ආදේශ කරලා ඊට පස්සේ මෙතන 3 හොයාගෙන තියෙන්නේ මේ දෙක අතර දුර. ඉතින් මෙහෙම තමයි ත්‍රිපීසියමේ වර්ගඵලය ලැබිලා තියෙන්නේ. එතකොට පේනවද දන්නේ මේක හොයලයි එකම උත්තරේ ගන්න පුළුවන්. නමුත් මතක තියාගන්න මේක සරල රේඛාවක්. අපිට මේක වක්‍රයක් වුණොත් හරිද? මේ ත්‍රිපීසියම් නීති අපිට මෙහෙම දාන්න බෑ. ඉතින් මේ ප්‍රශ්නේදී ඒගොල්ලන් අපිට මේ ප්‍රවේගයට අදාළ සමීකරණය දීලා තියෙනවා. ඒ ගමම කියනවා මෙන්න මේ කාලය 0යි 4යි අතර කොච්චර දුරක් මේක ගමන් කරලා තියෙනවද කියලා. ඉතින් ඉස්සලාම මම ඔයගොල්ලන් අර මේ O level පොතේ මේ ප්‍රස්ථාර පාඩම මතක් කරගත්තොත් මේක වර්ගජ ශ්‍රිතයක් නේ. මොකද මේක වර්ගපදයක් ගන්න හින්දා. එතකොට ඔයගොල්ලන් ස්කෙච් කරන්න ඕනේ මේක මොන වගේ හැඩයක්ද ගන්න කියලා. දැන් මෙතන අන්තක්ඛණ්ඩය 5 කියලා දීලා තියෙනවා. ඒතර මම මගේ ප්‍රස්ථාරය අඳිනවා නම් මම දන්නවා මේක මෙන්න මේ වගේ ස්වරූපයක් තමයි ගන්න ඕනේ කියලා. මේක V මේක 5න් පටන් ගන්න ඕනේ. හරි? ඒක තමයි අන්තක්ඛණ්ඩය හින්දා. ඒ වගේම මේක ධන සංගුණකයක් නේ තියෙන්නේ මෙතන. හරි? මේ පොසිටිව් හින්දා මට තියෙන්නේ මේකේ නම් මිනිමා. ඒ කියන්නේ අවමගයක් ගන්න ඕනේ. ඒ කියන්නේ මේකේ හැඩය මෙන්න මේ වගේ තියෙන්න ඕනේ. පොඩ්ඩක් ලස්සනට ලියන්නම්ම. මෙන්න මෙහෙම හැඩයක්. ඒක මම අහනවා t සමානයි 0යි එත් එකම 4 අතර මේකේ වර්ගඵලය මොකක්ද කියලා. එහෙනම් මම මෙතන මගේ සීමාව දාගන්නම්. මේක මගේ 4.
මෙන්න මේක තමයි මගේ වර්ගඵලය. මේක තමයි මට හොයන්න තියෙන්නේ. එතකොට නැවත වතාවක් මම මෙතන ඒරියා එක දාන්නම් A කියලා. ඒත් එක්කම මම මෙතන 4 සහ 0 එකේ සීමාවන් දානවා. මෙතන v ඊපස්සේ මෙතන dt. එතකොට මම ආදේශ කරන්නම් v වලට එන්න ඕනේ 2t වර්ගය ධන 5 dt. ඊට පස්සේ මෙතනට නම අනුකලනය කරොත් 2t 3 බෙදීම 3 ධන 5t අරහන් ඇතුලේ 4යි බිඳුව. මෙන්න මෙහෙම තමයි එන්නේ. එතකොට මම මේකේ සීමාවන් ටික ආදේශ කරොත් මට මෙතනට එන්න ඕනේ 4යි 3යි 3 ධන 5යි 4 අඩු කිරීම මේක එකක්. මේකට t සමානයි බිඳුව දැම්මොත් ඔක්කොම බිඳුව වෙනවා. ඉතින් මම මේක මෙහෙම ආදේශ කරනවා. අවසානදී උත්තරය වෙන්න ඕනේ 62.67 මීටර්. මොකද ඒක තමයි දුර. දැන් අපිට මෙන්න මේ වගේ මේ ප්‍රස්ථාරයක් දෙනවා. ඒගොල්ලන් කියනවා මෙන්න මේ සීමාව අතර මේකේ වර්ගඵලය හොයන්න කියලා. දැන් අපිට මේක දැක්කහම කියන්න බෑ මොන වගේ හැඩයක්ද ගන්න කියලා. ඒ හින්දා අපිට අවශ්‍ය වෙනවා මේක මේ දල වශයෙන් ඇඳ ගන්න. සෝ ස්කෙච් කරගන්න සිද්ධ වෙනවා. එතකොට මෙතනදී තමයි මම අර කලින් කිව්වා වගේ සාධක සම්බන්ධ නීති ගන්න කියලා. මම හිතන්නේ ඒක පියෝ මැත්ස් වල පළවෙනි පාඩම මතකද? මට ලාවට වගේ ටිකක් මතකයි. ගොඩක් කාල දැන්. ඉතින් ඉස්සෙල්ලාම අපි හොයාගන්න ඕනේ මේ සමීකරණයට සාධක. මම නම් කරන්නේ සාමාන්‍යයෙන් පොඩි ගණන් එක එක සංඛ්‍යා ආදේශ කරලා බලනවා මේක බිඳුව කරන්න පුළුවන්ද කියලා. ඉතින් සාමාන්‍යයෙන් ධන 1 ඍණ 1 වගේ දාලා බලන්න. ඉතින් මම මේක try කරලා තියෙනවා. ඒකයි මම මේක දන්නේ. ඉතින් x සමානයි ඍණ 1 දැම්මොත් ඔයාට y වලට අදාළ අගය වෙන්නේ මේක මම මේක දාන්නම්. එතකොට අලුත් කෙනෙක්ට මේක තේරුම් ගන්න ලේසි. හරි. මේක මෙහෙම කරලා අවසානයේදී මේක බිඳුව වෙනවා. හරි. සුළු කරාම. ඒ හින්දා අපිට කියන්න පුළුවන් x සාධකයක් කියලා. එතකොට මේ සාධකය මේ වගේ හැඩයක් ගන්නෙ. x ධන 1යි කියලා. මොකද මේ ඍණ 1 එහා පැත්තට ගත්තාම ධන 1 වෙන හින්දා. මේ එක සාධකයක් හම්බුනාට පස්සේ අපිට ඉතුරු දෙක හොයන්න ලේසියි. මම මේකේ සාධක 3ක් කියලා තියනවා කියලා දන්නේ මොකද මේකේ අර ගණයකින් ලියලා තියෙන හින්දා. මේක අර degree of a polynomial ගත්තොත් මේක third degree හින්දා මම දන්නවා මේකට සාධක 3ක් තියෙන්න ඕනේ කියලා. ඉතුරු දෙක හොයන්න මම දීර්ඝ බෙදීම ක්‍රමය පාවිච්චි කරනවා. එතකොට ඒකෙදී මම මෙන්න මේක ඇතුළත් කරනවා. x ඝනය ධන 2x වර්ගය ඍණ 5x ඍණ 6. ඊට පස්සේ ඒක බෙදනවා x ධන 1කින්. ඊට පස්සේ ඒකට දාල උත්තරේ වෙන්නේ මෙතෙන්ට x වර්ගය එනවා. x3 ධන x වර්ගය. ඊපස්සේ මෙතන x වර්ගය ඍණ 5x. ඊපස්සේ මෙතනදී මම මෙතනට ධන x දාන්නම්. ඊපස්සේ මෙතන x වර්ගය ධන x. ඊපස්සේ මේක අඩු කරලා මට ඍණ 6x එනවා. ඊපස්සේ මෙයා මෙතන පල්ලෙහාට ගෙනාවොත් මෙයා ඍණ 6 වෙනවා. ඊට පස්සේ මෙතනට ඍණ 6 දාන්න. ඊට පස්සේ මේක අනිවාර්යයෙන්ම බිඳුව වෙනවා. ඊට පස්සේ දන්නවද මෙන්න මේක මට පුළුවන් මෙන්න මේ කොටස සාධක වලට කඩන්න. ඒ තමයි x ධන 3 සහ x ඍණ 2. මේක O level පාඩමක් හරි. ඊට පස්සේ මම මේ සාධක දෙක මෙතනට දාන්නම්. x ධන 3යි x ඍණ 2යි. දැන් මම කරන්නේ මම සරල රේඛාවක් අඳිනවා. හරි. මෙතනදී මම x ට ගන්න පුළුවන් අගය වෙන්නේ ඍණ 1යි ඍණ 3යි ධන 2යි. හරි. මේකේ අනිත් පැත්තට ගෙනියන්න තමයි තියෙන්නේ. එතකොට ඒක මම සරල රේඛාවක දැම්මොත් මෙතන ඍණ 3 එනවා. මෙතන ඍණ 1 එනවා. පස්සේ මෙතන ධන 2 එනවා. ඊට පස්සේ මම බලන්නේ right මේවා එක එක අගයන් ගන්නකොට මෙන්න මේ මුළු පදය මේ y සමානයි මේ පදය ධන අගයක් ගන්නවද ඍණ අගයක් ගන්නවද කියන එක තමයි මම මෙතනදී හොයන්නේ. ඕකේ. දැන් මම x සමානයි ඍණ 5 කියලා ගත්තා කියමුකෝ. ඒතර ඒක මම ආදේශ කරනවා නම් මෙතන අනිවාර්යයෙන්ම මේක ඍණ ලකුණක් ගන්නවා.
පස්සේ මෙතන කොටසත් ඍණ ලකුණක් ගන්නවා. පස්සේ මෙතන කොටසත් ඍණ ලකුණක් ගන්නවා. ඍණ ගුණ වෙලා ඍණ ලකුණක් එන්න ඕනේ. හරි. මම මේක නිකන් මේ හිතුමතේ ගානක් දෙනවා. මේක ඍණ වුණා කියන්නේ මෙන්න මේ කොටස වෙනකන් ඍණාගයක් ගන්නවා. හරි. ඊට පස්සේ මට තියෙන්නේ ඍණ 3යි ඍණ 1යි අතර සංඛ්‍යාවක්. ඒකට හොඳ සංඛ්‍යාවක් වෙන්නේ මේ බිඳුවද නැහැ. මේ ඍණ 2 මට දාන්න පුළුවන්. මම ඍණ 2 මෙතනට ආදේශ කරොත් මට එන උත්තර ටික වෙන්නේ මේ කැල ඒ කියන්නේ ඍණ 2 ධන 1 ඍණ 1යි ඒක ඍණාගයක්. පස්සේ x ඍණ 2 ධන 3 ඒක ධනාගයක් එනවා. ඒත් එක්කම ඍණ 2 ඍණ 2 ඒකත් ඍණාගයක් එනවා. එතකොට ඍණ ධන ඍණ මට ධනාගයක් එන්න ඕනේ. මොකද ඍණ ගුණ කරලා ධන වුණොත් ඍණ වෙලා ආය ඍණෙන් ගුණ කරොත් ධන වෙනවා. හරි. ඊට පස්සේ මේ සෙග්මන්ට් එක ධන ලකුණක් ගන්නවා. දැන් මේ කොටස ඍණ 1යි ධන 2යි අතරට මට බිඳුව දාන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතෙන්ට බිඳුව දැම්මොත් මට එනවා මේක ධන වෙනවා. මේ x ධන 3 ධන වෙනවා. x ඍණ 2 ඍණ වෙනවා. ඊට පස්සේ මේ ඔක්කොම ගුණ කරොත් ඍණ සංඛ්‍යාවක් තමයි එන්නේ. මම මෙතන ඍණ දානවා. දැක්කම කියන්න පුළුවන් ඊළඟ එක අනිවාර්යයෙන්ම මේ ධන ලකුණක් වෙන්න ඕනේ. හැබැයි අපි කියමුකෝ මම මෙතනට 5 දානවා කියලා. එතකොට මේක ධන මේ ඔක්කොම ධන වෙනවා. ඊට පස්සේ මේක ධන ලකුණක් ගන්නවා. එතකොට අපි මේක ස්කෙච් කරනවා නම් ඔයාලට තේරෙනවද දන්නේ නැහැ. මේක මෙන්න පාටක් ගමුකෝ. මෙතන අඩු වෙනවානේ. ඒ කියන්නේ මෙතනින් අඩු වෙලා මෙතනින් වැඩි වෙලා මෙතනින් ආයෙ අඩු වෙලා ආයෙ මෙතනින් වැඩි වෙලා. ඔන්න ඕක තමයි අපි දැනගන්න තියෙන්නේ. මෙන්න මේ වගේ විදිහට තමයි මේක කටු වශයෙන් ඇඳගන්නේ. ඒතර අපේ සමීකරණය ගත්තොත් මේ අපි ලස්සනට අඳිමු. මෙන්න මේ වගේ ස්වභාවයක් තමයි ඒකෙන් ගන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඍණ 3, මෙතන ඍණ 1, මෙතන ධන 2. පස්සේ මෙහෙම උඩට ගිහිල්ලා මෙතනින් ගිහිල්ලා ආයි උඩට එන්න ඕනේ. එතකොට මේකේ රීජන් එක මාක් කරනවා නම් මෙන්න මේක කෑල්ල ඉඳන් මෙන්න මේ කෑල්ල වෙනකන් තමයි අපි මේකේ වර්ගඵලය හොයන්න ඕනේ. එතකොට මම මේකේ වර්ගඵලයට අදාළ මේ අනුකලනය දානවා නම් මෙතන y dx මෙතනට හරියේ ධන ලකුණක් තියෙන හින්දා මම මෙතන ඍණ 1යි ඍණ 3යි මෙතන දානවා. දැන් ඊළඟ පදයේ මේ ඍණ වර්ගඵලයක් තියෙන හින්දා මම මෙතනට ඍණ ලකුණ දාලා 2යි ඍණ 1යි දාලා y dx කියලා ගන්නවා. එතකොට ළමයි ඔයගලන්ට තියෙන්නේ අර වගේ වෙන වෙනම සූත්‍රය ඇතුළත් කරන්න. මම මේක මෙතනින් ලියලා අවසන් කරන්න. මොකද මම හිතනවා ඔයගලන් දන්නවා කියලා මේක තවත් සුළු කරගෙන යන්න. හරි. දැන් ඔයගලන් ප්‍රෝස්ලා මගේ වීඩියෝස් බලලා හොඳට මේ වැඩේ කරගන්න දන්නවා කියලා මම හිතනවා. දැන් ඔයගලන්ට මටත් වඩා හොඳට අනුකලනය පුළුවන්.